හොඳයි. හැමෝටම සුබ උදෑසනක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි අදත් ත්‍රිකෝණමිතියෙන් ඉස්සරහට යන්නයි කල්පනා කරන්නේ. ත්‍රිකෝණමිතියෙන් ඉස්සරහට යන්න. මොකද අපි ත්‍රිකෝණමිතියේ ඒ කොටසක් ඉවර කරා. ඒ කියන්නේ කෝණයක් කියන්නේ මොකක්ද නේද? කෝණ ප්‍රධානාකාර දෙකක් තියෙනවා. ඒ කියන්නේ අංශක වලින් මනින කෝණ සහ රේඩියන් වලින් මනින කෝණ. මම ඔයාලට කියන්නේ දැන් ගිය සතියේ හිටපු නැති අය ඉන්නවා නම් ටිකක් අමාරුයි අද කොටසට. එහෙම නෙමෙයි විෂය ඕනම පාඩමක් කරද්දී එහෙමයි. මුල් කොටස් තියෙන්න ඕන. ඉතින් YouTube එකට දාලා තියෙනවා පළවෙනි වීඩියෝ එක. ඔයාලට පුළුවන් ඒක බලන්න. 23 අයට ත්‍රිකෝණමිතිය කොහොමත් එපේ. මේ 21 අයටත් මේක ගොඩක් වැදගත් 22 අයටත් කරගන්න බැරි වෙච්ච කටට ගොඩාක් වැදගත් වෙනවා. හරි. ඉතින් අපි අද මෙතනින් ඉදිරියට යමු. හරි. හරි. ඔයාලා ඊළඟ මාතෘකාව ලියන්න. ඔයාලා ලියන්න ත්‍රිකෝණමිතික අනුපාත. ත්‍රිකෝණමිතික අනුපාත. ත්‍රිකෝණමිතික අනුපාත. ත්‍රිකෝණමිතික අනුපාත. හරි. ත්‍රිකෝණමිතික අනුපාත. මෙහෙමයි. මම ගිය සතියේ කතා කරා මේ පයිතගරස් ගැන කතා කරා ඊට කලින් සතිවල මේ වගේ ඍජුකෝණී ත්‍රිකෝණයක් ගත්තොත් මේ ඍජුකෝණී ත්‍රිකෝණයක පාද අතර සම්බන්ධතාවයක් තමයි පයිතගරස් වලින් කියන්නේ. කියන්නේ කර්ණයේ වර්ගයේ සමාන ඉදිරිපාද දෙකේ වර්ගවල එකතුවට. ඉතින් ඍජුකෝණී ත්‍රිකෝණයක ඍජුකෝණයේ ඉදිරියෙන් තියෙන කෙනාට තමයි කවුද කර්ණය කියලා කියන්නේ නේද? කර්ණය. හරි. ඉතින් ත්‍රිකෝණමිතිය කතා කරන්නේ ඍජුකෝණී ත්‍රිකෝණවල මෙන්න මේ කෝණ සහ පාද අතර සම්බන්ධතාව. කෝණ හා පාද අතර සම්බන්ධතාව. හරි. කෝණ හා පාද අතර සම්බන්ධතාව. එතකොට විභාගදී ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා ඔය කලවමට ඔය දෙකම. තේරුණාද? ඒ කියන්නේ ගානක් ආව ත්‍රිකෝණමිතියෙන්ද පයිතගරස් වලින්ද කියලා කියන්න බෑ. ඕන සුදුසු ඕනම ක්‍රමයක් දාලා වාට සුළු කීමේ හැකියාව තියෙන්න ඕන. හරි. හොඳයි. එහෙනම් මේ ත්‍රිකෝණමිතික අනුපාත වලට ටිකක් ඉස්සරහට ලියද්දි තමයි තේරෙන්නේ මේ මොකද්ද මේ කියන්නේ යන්නේ කියලා. ඔයාලට ත්‍රිකෝණමිතික අනුපාත 6ක් ගැන දැනගන්න පුළුවන්. ත්‍රිකෝණමිතික අනුපාත කීයක්ද? 6ක් ගැන දැනගන්න පුළුවන්. හැබැයි ගණන් හදනකොට ඒ ත්‍රිකෝණමිතික අනුපාත 6න් 3ක් දැනන් හිටියාම ඇති. හරි. හොඳයි. යකින් තරු ලකුණක් දාලා මෙහෙම ලියමු. තරු ලකුණක් දාලා ලියන්න. ඍජුකෝණී ත්‍රිකෝණ ඇසුරෙන් ඍජුකෝණී ත්‍රිකෝණ ඇසුරෙන්
त्रिकोणी त्रिकोण त्रिकोणमितिक अनुपात त्रिकोणमितिक अनुपात त्रिकोणमितिक अनुपात त्रिकोणमितिक अनुपात හයක් පිළිබඳව ත්‍රිකෝණමිතික අනුපාත හයක් පිළිබඳව අධ්‍යයනය කළ හැක අධ්‍යයනය කළ හැක අධ්‍යයනය කළ හැක අධ්‍යයනය කළ හැක සරිනේ අධ්‍යයනය කළ හැක හොඳයි එහෙනම් මෙන්න මේ 6 තමයි ඔයාලට ත්‍රිකෝණමිතික අනුපාත කියලා ඉගෙන ගන්න තියෙන්නේ හැබැයි ඒකෙන් 3යි ඔයාලා වැඩිපුර ඉගෙනගෙන ගණන් හදන්න යන්නේ බලමු පළවෙනි එක කෝණයක සයිනය කෝණයක මොනවාද සයිනය කෝණයක සයින කියලා යම් කිසි මේක මේ විදිහට චුට්ටක් ඉස්සරහට යන්න අඩි දෙක තුනක් ඉස්සරහට යනකොට ඔයාලට මේක හොඳටම තේරෙනවා ඉස්සරහ තියෙන්නේ මොනවද කියලා දැනගන්න පළවෙනි කාරණාව තමයි කෝණයක සයිනය සම්මුඛ පාදය බෙදීම කර්ණය ඔය කියන්නේ සයින් ගැන සයින් වරහන් ඇතුලේ මොකුත් දෙන්න ඕනේ ඊළඟට කෝණයක කෝසයිනය කෝණයක මොකක්ද කෝසයිනය කෝසයිනය හරි කෝණයක සයිනේන මම මෙතන දාන්නම් ඒ වචනය ඉංග්‍රීසියෙන් දාන වචනේ සයින් කෝණයක කෝසයිනය ඒ කියන්නේ cos කෝණයක කෝසයිනය ගන්න පුළුවන් බද්ධ පාදය බෙදීම කර්ණය ඊළඟට කෝණයක ටැන්ජනය tan සම්මුඛ පාදය බෙදීම කර්ණය නෑනේ බද්ධ පාදය හරි සයින් නම් සම්මුඛ පාදය බෙදීම කර්ණය cos නම් බද්ධ පාදය බෙදීම කර්ණය tan නම් සම්මුඛ පාදය බෙදීම බද්ධ පාදය දැන් ඔයාලට ප්‍රශ්න මොනවාද මේ සම්මුඛ පාද බද්ධ පාද කර්ණය මොනවාද මේ අපි ඉදිරියේදී බලාපොරොත්තු වන්න අපි ඉදිරියේදී මට මේක දැනගන්න පුළුවන් හරි එතකොට මෙන්න මේ කාරණා තුන ගැන තමයි මේ පාඩමේදී අධ්‍යයනය කරන්නේ. එහෙනම් මම මෙතන මෙන්න මෙහෙම සංගල වරහණක් දාලා ලියනවා. මෙම පාඩමේදී අධ්‍යයනය කෙරේ. හරි. ලියා ගන්න
ලියා ගන්න. ඉක්මනට ලියා ගමු. මකනවා එපාස පේන්නේ ඇස පොඩ්ඩක් වෙනවද? රූස් මට සිග්නල් නැහැ. දිලුෂ පේනවද? ඔව් ටිකක් පේනවා. ලියා ගන්න පුළුවන් මට්ටමට පේනවා. එහෙමද? ඔව් සර්. කොස්සලට මොකද සර් උඩින් සිංහලෙන් දාලා තියෙන්නේ? මේකද? මේකද? නෑ නෑ කොස්සල තේරුම්නේ සිංහල තේරුම්. කෝසයිනය. කෝසයිනය. හරි සෙලියාගත්ත. right. Then හරි. ඔය පොඩ්ඩක් වහනවද? ඔය පොඩ්ඩක් වහන්නකෝ. හොඳයි. දැන් ඔයාලට තේරෙනවා එහෙනම් ඔයාලට මේ ඉදිරියේ ඉගෙන ගන්න තියෙනවා සයිනය, කොසයිනය, ටැන්ජනය. හරි. එන සයින් කොස් ටැන් ගැන. හරි. ලියන්න යටින් තරුවක් දාලා මීට අමතරව යටින් තරුවක් දාලා ලියමු මීට අමතරව මීට අමතරව කොසීකරණය කියලා කියන්නේ කොසෙක් සමාදදා ලියන්න සීකරණය සෙක් ඊළඟට කොටෑන්ජනය ඒ කියන්නේ කොට්
ඔන්න ඔය කියන ත්‍රිකෝණමිතික අනුපාත තුනකුත් තියෙනවා. හරි. ඇත්තටම මම සරල දෙයක් කියන්නම්. කොසීකන එහෙම නැත්නම් කොසෙක් කියලා කියන්නේ සයින් වල පරස්පරය. සයින් වල උඩයට මාරු කරපුවාම එන කෙනාට තමයි කොසෙක් කියලා කියන්නේ. සීකණය සෙක් කියලා කියන්නේ කොස් වල පරස්පරය. ඊළඟ කෝටෑන්ජනය කොට් කියලා කියන්නේ ටෑන් වල පරස්පරය. හරි. ඉතින් ඕඩිනෑ තුනක් තිබ්බම ඇති. ලියන්න කොසීකණය කමාද දා ලියන්න. සීකණය හා කෝටෑන්ජනය. කොසීකණය සීකණය හා කෝටෑන්ජනය. ඉතිරි ත්‍රිකෝණමිතික අනුපාත වන අතර ඉතිරි ත්‍රිකෝණමිතික අනුපාත වන අතර ඉතිරි ත්‍රිකෝණමිතික අනුපාත වන අතර ඒවා මෙම පාඩමේදී අධ්‍යයනය නොකෙරේ. ඒවා මෙම පාඩමේදී අධ්‍යයනය නොකෙරේ. යටින් ලියමු ආයි නැවත යටින් ලියමු පහත ABC ඍජුකෝණී ත්‍රිකෝණය සඳහා පහත ABC පහත ABC පහත ABC ඍජුකෝණය සඳහා ඒ කෝණයට හා C කෝණයට ඒ කෝණයට හා C කෝණයට ඒ කෝණයට හා C කෝණයට පහත ABC ත්‍රිකෝණය පහත ABC ත්‍රිකෝණයේ ඒ කෝණයට හා C කෝණයට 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 ත්‍රිකෝණමිතික අනුපාත ලියා දක්වන්න. නෑ ත්‍රිකෝණමිතික අනුපාත ලියන ආකාරය සලකා බලමු. ලියන ආකාරය සලකා බලමු. හොඳයි. දැන් මම කෙටියෙන් ඉස්සල්ලාම රක් කරන්නම්. සයින් දැම්මොත් සක ඒ කියන්නේ සම්මුඛ පාදයේ බෙදීම කර්ණය. කොස් දැම්මොත් නේ බක බද්ධ පාදයේ බෙදීම කර්ණය. ටෑන් දැම්මොත් සබ සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය. සයින් නම් සක සයි මගේ සරම කරේ. කොස් දැම්මොත් බක කොල්ලොත් බනිස් කති. ඊළඟට ටෑන් නම් සබ
ටැංකියට සරම බස්. ඔය විදිහට මතක තියාගන්න. සක සයින් නම් සක කොස් නම් බක ටැන් නම් සබ. එතකොට ඕම් බාරම පරිණාම ලියන්න යනවා. හරි. දැන් අපි ඉංග්‍රීසියෙන්ම දාගෙන යමු. දැන් මට දැන් බලන්න පැනපු ගමන් ලියන්න කිව්වහම නිකන් අන්දොස් වගේ. මේ ඍජුකෝණී ත්‍රිකෝණයේ ඍජුකෝණයේ ඉදිරියෙන් තියෙන පාදය එහෙම නැත්නම් දිගම පාදය වෙන කවුරුත්ම නෙමෙයි ඒ තමයි අහිංසක කර්ණය. ඒක කිසිදා වෙනස් වෙන්නේ නැහැ. ඍජුකෝණයේ ඉදිරියෙන් තියෙන පාදය කිසිදා වෙනස් වෙන්නේ නැහැ. ඊට පස්සේ මං අහනවා කවුද සම්මුඛ පාදය කවුද බද්ධ පාදය කියලා. කවුද සම්මුඛ පාදය කවුද බද්ධ පාදය කියලා. හරි. ඔයාලා තීරණය කරන්න කවුද සම්මුඛ පාදය කියලා. කවුද බද්ධ පාදය කියලා. තීරණය කරමු. ඔයාලා දැන් උත්තරයක් හිතා ගන්න. හරි. මෙන්න මෙයා තමයි සම්මුඛ පාදය මෙන්න මෙයා තමයි බද්ධ පාදය. ඔන්න දැන් උත්තරයක් හිතාගෙන ඉන්න. හිතා ගන්න ඕන අනිවාර්යයෙන්. දැන් තමන්ම දැනගන්නවා තමන් මොනතරම් රට තනකොළ කන හරකෙක්ද කියලා. හරි. එතකොට කවුද මේකේ සම්මුඛ පාදය කවුද මේකේ බද්ධ? ආන්න ඔයාලගේ ඔළුවේ අර නේද ටැටු එකක් වගේ පච්චයක් වගේ ගහගන්න මෙන්න මේ වචන දෙක තුන අමතක කරන නිසා සම්මුඛ පාදයේ බද්ධ පාදයේ හොයන එක ඔයාලට අමාරුයි. සම්මුඛ පාදයේ බද්ධ පාදයේ ත්‍රිකෝණයකට දැන් මට මේ ත්‍රිකෝණේ මට මෙයා සම්මුඛ පාදයේ මෙයා බද්ධ පාදයේ කියලා මට කියන්න බෑ. මට කියන්න බෑ. හරි. මේ බලන්න මට කියන්න පුළුවන් ඉන්නේ කවුරු හරි කෝණයක් පෙන්නුවොත් විතරයි. දැන් මේ බලන්න මේ ඍජු කෝණයක් තියෙනවා. ඊට අමතරව සුළු කෝණ දෙකක් තියෙනවා. හරි. අපි ත්‍රිකෝණමිතික අනුපාත ලියන්නේ ගොඩක් වෙලාවට මේ සුළු කෝණ දෙකට. සුළු කෝණ දෙකට. හරිද? එතකොට කවුරු හරි මට මෙහෙම කිව්වොත් විතරයි මට ත්‍රිකෝණමිතික අනුපාත කියන්න පුළුවන් වෙන්නේ. මොකද්ද? මෙන්න මේ කෝණෙට ත්‍රිකෝණමිතික අනුපාත. අදාළ කෝණය පෙන්විය යුතුමයි. හොඳයි. මේ බලන්න. මෙන්න මෙයා A කෝණය. A. මේ මෙතන A ඉන්නේ. මෙතන A කෝණය. A කෝණයට ඉදිරියෙන් තියෙන පාදය සම්මුඛ පාදය. ඒ වගේම A කෝණයට බද්ධ වෙලා ඉන්න පාදය බද්ධ පාදය. කර්ණයේ කර්ණයම තමයි වෙනස් වෙන්නේ නෑ. ඒ කෝණයට ඉදිරියෙන් ඉන්න පාදය සම්මුඛ පාදය, ඒ කෝණයට බද්ධ වෙලා ඉන්න පාදය බද්ධ පාදය. හරි. එතකොට දැන් තේරෙනව නේද? සම්මුඛ පාදයේ බද්ධ පාදය ගන්න කෝණය පෙන්වන්න ඕන. කෝණය පෙන්වන්න නැත්තම් බෑ. හරි. එහෙනම් මම ලියනවා ඒ කෝණය සඳහා ඒ කෝණය සඳහා හරි ඒ කෝණය සඳහා ඔන්න බලන්න ලියනවා sin A සමානයි සම්මුඛ පාදය BC සයින් නම් සකණනේ සයින් නම් සකණේ ලියන්නේ සම්මුඛ පාද විලුඹ කර්ණය හරි කර්ණය AC තේරුණාද BC බෙදීම AC දැක සම්මුඛ පාදයේ බෙදීම කර්ණය දැන් එතකොට මේ කෝණයට සම්මුඛ පාදය මෙයා මේ කෝණයට බද්ධ පාදය මෙයා කර්ණය කොහොමත් එයාම තමයි වෙනස් වෙන්නේ නේ හරි ඔන්න ඊළඟ cos A cos A මේ කෝණයට cos දාන්න යන්නේ cos කියන්නේ බක බද්ධ පාදයේ බෙදීම කර්ණය
මෙන්න බද්ධ පාදය මෙන්න කර්ණය. AB බෙදීම AC. AB බෙදීම AC. ඊළඟට tan A tan A tan නම් tan කියන සරම බස්සල. ඒ කියන්නේ සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය. මෙන්න සම්මුඛ පාදය මෙන්න බද්ධ පාදය. BC බෙදීම AB ඔන්න ත්‍රිකෝණමිතික අනුපාත ලිව්වා. හරි හොඳයි. ඉතින් ඕක තමයි ඕකේ තියෙන සරලම කතන්දරේ. තේරුණාද? ඊළඟට හරි කවුරු හරි තේරුම් නැති කෙනෙක් ඉන්නවා නම් කියනවා මට මේක තේරුන්නේ නැහැ. sin a හොයන්න තේරුන්නේ නැහැ. cos a හොයන්න තේරුන්නේ නැහැ. tan a හොයන්න මට තේරුන්නේ නැහැ. එහෙනම් කියන්න බෑ. හරි. හොඳයි. ඊළඟට ඔය ආකාරයටම මේ වගේ දේවල් අර කෙටියෙන් ඔයාලට මතක තියාගන්න ඕන වෙනම පොඩි කොල කෑල්ලක ලියලා ඒක එතනින් තියාගන්න. sin නම් sin මගේ සරමකාරී. නේ? සම්මුඛ පාදයේ බෙදීම කර්ණය. cos නම් පොල්ලොත් බනිස් කති. cos කියන්නේ බද්ධ පාදයේ බෙදීම කර්ණය. tan නම් tan කියන සරම වස. ඒ කියන්නේ සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය. එහෙනම් මට ලියලා දෙන්න ඒ කොනේ මම B කෝණයට ලියන්නේ C කෝණයට C කෝණය සඳහා හරි මේ අහන්න දැන් ඔයාලා මේ ලස්සනට මේ ත්‍රිකෝණය අඳින්න මේක ලියන්න ඊට පස්සේ C කෝණය සඳහා sin C cos C tan C හොයලා දෙන්න හරි ඔයාලා ඒක හදලා වතුර ටිකක් එහෙම බීලා එන්න 6:02යි වෙලාවනේ හොඳයි අපි C කෝණය සඳහා බලමු C කෝණය සඳහා මෙන්න C කෝණය මේ C කෝණයට ඉදිරියෙන් තියෙන පාදය සම්මුඛ පාදය දැක්කද මේ කෝණයට ඉදිරියෙන් තියෙන පාදය සම්මුඛ පාදය මේ කෝණයට බද්ධ වෙලා ඉන්න පාදය බද්ධ පාදය කර්ණය කොහොමවත් වෙනස් වෙන්නේ නේ එහෙනම් sin C ලියන්න පුළුවන් සම්මුඛ පාදයේ බෙදීම කර්ණය ඒ කියන්නේ AB බෙදීම AC ඊළඟට සෝක මේ AB වෙනකොට මේ BA කියලා ගන්න පුළුවන්නේ පුළුවන් එහෙම වෙනසක් වෙන්නේ නැහැ මොකද මෙන්න මේ රේඛාව AB කියන්න පුළුවන් BA කියන්නත් පුළුවන් ඊළඟට cos කියන්නේ බක ඒ කියන්නේ බද්ධ පාදයේ බෙදීම කර්ණය කියන්නේ BC බෙදීම AC ඊළඟට tan C tan කියන්නේ සරල වස්සල ඒ කියන්නේ සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය AB BC AB බෙදීම BC ඔයාලට දැන් හරකට වගේ තේරෙන්න ඕන එහෙනම් කෝණය අණුව සම්මුඛ පාදයේද බද්ධ පාදයේද කියන එක වෙනස් වෙනවා තේරුණාද අනිවාර්යයෙන්ම සම්මුඛ පාදයේ මේක බද්ධ පාදයේ මේක කියනවා නම් ඒක වැරදි කෝණය අණුව සම්මුඛ පාදයේ බද්ධ පාදයේ කියන එක වෙනස් වෙනවා හොඳයි එහෙනම් මේ තුන හදාගත්තේ නැති බබාලා ටික දාගන්න හොඳයි එහෙනම් මකනවා හරි තවත් ඔයාලට වැදගත් ප්‍රතිඵලයක් ගැන කියන්න තියෙනවා ඒ තමයි
මෙහෙම ලියමු වැදගත් කියලා දාලා ලියමු වැදගත් කියලා දාලා ලියමු වැදගත් හරි පහත සමරූපී කෝණ පහත සමරූපී ඍජුකෝණී ත්‍රිකෝණ තුන සලකන්න පහත සමරූපී ඍජුකෝණී ත්‍රිකෝණ තුන සලකන්න මේ හරි මෙන්න ඍජුකෝණී ත්‍රිකෝණ සමරූපී ඍජුකෝණ ත්‍රිකෝණ තුනක් සමරූපී කියලා කියන්නේ එකම සයිස් එකම වගේ zoom කරලා තියෙන විශාල කරලා තියෙන මේ මෙන්න මේ කෝණය අංශක 30යි කියලා සලකන්න එහෙනම් මෙයත් අංශක 30යි මෙයත් අංශක 30යි හරි හොඳයි එතකොට මම මෙහෙමයි දැන් මම මේ ත්‍රිකෝණයට sin ලියනවා sin 30 සමානයි සම්මුඛ පාදය BC කර්ණය AC මම මෙයාටත් ලියනවා බලා ගන්න ඒත් sin 30මයි දාන්න වෙන්නේ RQ බෙදීම PR අනේ මම මේ ත්‍රිකෝණයටත් දානවා sin 30 සමානයි සම්මුඛ පාදය LM බෙදීම KM බලන්න ඔන්න මම ත්‍රිකෝණමිතික අනුපාත sin ලිව්වා මේ ත්‍රිකෝණ තුනටම හැබැයි මේ බලන්න sin 30 අගය මෙයාගේ sin 30 අගය BC බෙදීම AC වලින් එනවා මෙයාගේ sin 30 අගය RQ බෙදීම PR වලින් එනවා මෙයාගේ sin 30 අගය LM බෙදීම KM වලින් එනවා හරි මේකේ තියෙන විශේෂත්වය තමයි මේ තුනටම එන උත්තරේ සමානයි මේ තුනටම අගයන් දාලා බැලුවොත් එන උත්තරේ සමානයි ඒකේ තේරුම ත්‍රිකෝණයේ ප්‍රමාණය වැදගත් නැහැ ත්‍රිකෝණය කොච්චර විශාල වුණත් කුඩා වුණත් කෝණයේ විශාලත්වය මත ඒ කියන්නේ කෝණයේ විශාලත්වය මත විතරයි ඒක රඳා පවතින්නේ මොකද මෙතන එන්නේ අනුපාතයක් මේ අනුපාත එන්නේ හරි ඒ කියන්නේ මෙතනදී sin 30 අගය 0.5යි නම් මෙතන sin 30 අගයත් 0.5යි මෙතන sin 30 අගයත් 0.5යි ඔයාලා ඕනෑම ඍජුකෝණී ත්‍රිකෝණයක අංශක 30 කෝණයක් තිබුණොත් ඒන උත්තරේ අනිවාර්යෙන් සමාන වෙනවා ත්‍රිකෝණයේ ප්‍රමාණය වැදගත් නැහැ හිතන්න ඔයාලට ඔයාලට දෙනවා ත්‍රිකෝණ පහක් ඍජුකෝණී ත්‍රිකෝණ පහක් දෙනවා ඒ ර්ජිකෝණී ත්‍රිකෝණ පහේම අංශක 30 කෝණයක් තියෙද්දි ඔයාලට කියනවා sin 30 හොයන්න කියලා. එහෙනම් 5 දෙනෙක් හොයනවා. ඔන්න ළමයි 5 දෙනෙක්ට විවිධ විශාලත්වයෙන් යුක්ත ර්ජිකෝණී ත්‍රිකෝණ පහක් දෙනවා. එක කෝණයක් අංශක 30ක්. හරි. එහෙනම් හැමෝම sin 30 හොයන්න කිව්වොත් 5 දෙනාට මෙන්න එකම උත්තරේ. හොඳයි. එහෙනම් මේක ඉස්සර ඇඳ ගන්නටකෝ. මේක ඉස්සර ඇඳගෙන මේක ලියා ගන්නටකෝ.
ඕක ඇඳ ගන්නකො. මෙහෙම සමාන කිරීමේ ලකුණුත් දාගන්න. ඉක්මන් කරන්න. හොඳයි. මං හිතනවා ලියලා ඉවර ඇති කියලා. එහෙනම් යටින් මේම ලියන්න. समरूपी त्रिकोण वल समरूपी त्रिकोण वल समरूपी त्रिकोण वल समरूपी त्रिकोण वल त्रिकोणमितिक अनुपातयन्हि अगय समरूपी त्रिकोण वल त्रिकोणमितिक अनुपातयन्हि अगय समरूपी त्रिकोण वल त्रिकोणमितिक अनुपातयन्हि अगय එම ත්‍රිකෝණවල පාද මත රඳානු පවති. එම ත්‍රිකෝණවල පාදවල දිග මත රඳානු පවති. පාදවල දිග මත රඳානු පවති. රඳානු පවති. ආයේ පොඩ්ඩක් කියන්නකෝ. समरूपी त्रिकोणवल त्रिकोणमितिक अनुपातयन्हि अगय එම ත්‍රිකෝණවල පාදවල දිග මත රඳානු පවති. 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 එනම් sin 30
30 අගය sin 30 අගය ත්‍රිකෝණයේ ප්‍රමාණය වෙනස් වුවද sin 30 අගය ත්‍රිකෝණයේ ප්‍රමාණය වෙනස් වුවද වෙනස් නොවේ වෙනස් නොවේ වෙනස් නොවේ ඔයාලා ඕනම ත්‍රිකෝණී ත්‍රිකෝණයකට sin 30 දාලා බැලුවොත් ඒ ඕනම ත්‍රිකෝණයකට එකම අගය සොඳයි අපි යමු ඔන්න දැන් කොටසක් යනවා ඒක 2021 බබාලා නම් ඉගෙනගෙන නැහැ ඒක ඉගෙන ගන්නට ඕන හරි අලුත් කොටසක් ත්‍රිකෝණමිතියට අලුතෙන් කොටසක් එකතු කරලා තියෙනවා ඒක ටිකක් සංකීර්ණයි හොඳයි අනුමාත්‍රිකාව ලියමු ත්‍රිකෝණමිතික අනුපාත අතර විශේෂ සම්බන්ධතා හරි ඔයාලට ඉදිරියේදී ඕන වෙන ත්‍රිකෝණමිතික අනුපාත අතර විශේෂ සම්බන්ධතා දෙකක් ගැන අපි කතා කරනවා දැන් ත්‍රිකෝණමිතික අනුපාත අතර විශේෂ සම්බන්ධතා දෙකක් ගොඩක් අය ඉගෙනගෙන නැතුව ඇති හරි ලියන පළමු සම්බන්ධතාවය ඒකට අපිට ඕන ඍජුකෝණී ත්‍රිකෝණයක් සාධාරණ ඍජුකෝණී ත්‍රිකෝණයක් ඕන සාධාරණ ඍජුකෝණී ත්‍රිකෝණයක් ඕන හරි යටි ලියන්න පහත සාධාරණ ඍජුකෝණී ත්‍රිකෝණය සලකන්න පහත සාධාරණ ඍජුකෝණී ත්‍රිකෝණය සලකන්න පහත සාධාරණ ඍජුකෝණී ත්‍රිකෝණය සලකන්න හොඳයි ඔන්න බලන්න දැන් ABC ඍජුකෝණී ත්‍රිකෝණයක් තියෙනවා හරිය හොඳයි බලන්න කරන වැඩේ මම ඉස්සල්ලාම sin A ලියනවා sin A හරි ඔයාලට අවස්ථාව දෙන්නම් sin A ලියන්ට cos A ලියන්ට tan A ලියන්ට sin A cos A tan A ලියන්න බලන්න මේක sin A cos A tan A ලියන්න ඕක අඳ ගන්න ඕනද ඔව් හරි මේක ලියාගෙන මේක ඇඳගෙන මේ තුන හොයන්නකෝ ඉක්මන් කරන්නකෝ
මේවා ඔප්පු කරන විදිය මතක තියාගන්න. ත්‍රිකෝණයක් ගන්නවා sin a cos a tan a ලියනවා. sin a ලියමු. sin මගේ සරලකාරය කියන්නේ සක සම්මුඛ පාදයේ බෙදීම කර්ණය. BC බෙදීම AC. BC බෙදීම AC. ඊළඟ cos a ලියමු. බද්ධ පාදයේ බෙදීම කර්ණය. AB බෙදීම AC. tan a ලියමු. සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය. අයි tan කියන්නේ සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදයනේ. BC බෙදීම AB. ශරි නේද? ශරි. ඕම් කරන වැඩි. ඕම් කරන වැඩි. මම ලියනවා මෙහිදී මම sin a ව cos a ගෙන් බෙදනවා. sin a බෙදීම cos a. අනේ බලා ගන්න. sin a බෙදීම cos a. ඔන්න sin a කවුද? BC බෙදීම AC. හරි මට බෙදීම ලකුණ දාන්න බැරි නිසා මම මෙන්න මෙහෙම බෙදීමේ ලකුණක් දාන්නම්. cos a වෙන්නේ දැන් sin a බෙදීම cos a නම් මෙයා බෙදීම මෙයා ලියන්න බෑනේ. මේ අනුපාතයේ බෙදීම මෙයා AB බෙදීම AC එක තේරෙන්න ඕන. නේද? sin එක cos a ගෙන් බෙදනවා නම් මෙයාවත් මෙයාගෙන් බෙදන්න ටිකක් අර භාග සංඛ්‍යා තියෙන මම බෙදීමේ ලකුණ දානවා. ඔයාලා දන්නවා බෙදීම තියන් සුළු කරන්න බෑ. බෙදීම ගුණ කිරීම කරලා උඩයට මාරු කරන්න. ආන්නේ දැක්කද? දැන් AC ට AC මොකද වෙන්නේ? කැපෙනවනේ. AC ට AC මොකද වෙන්නේ? කැපෙනවා. දැන් ලියන්න පුළුවන් BC බෙදීම AB කියලා. BC බෙදීම AB. දැක්කද? AC ට AC කැපුණාම BC බෙදීම AB කියලා එනවා. අනේ මේ බලන්න BC බෙදීම AB කියන්නේ කවුද? tan a. එහෙනම් මේ ඍජුකෝණී ත්‍රිකෝණයක අපි A කෝණය ඇසුරෙන් මොන කෝණය ඇසුරෙන්ද? A කෝණය ඇසුරෙන් ලිව්වොත් මෙහෙම sin a බෙදීම cos a සමාන වෙන්නේ කාටද? tan a ට. දැක්කද? sin a බෙදීම cos a සුළු කරන් යනකොට මට tan a කියලා. එහෙනම් මට ලියන්න පුළුවන් පළවෙනි සම්බන්ධතාවය sin a බෙදීම cos a සමානයි මොනේද? tan a. sin a බෙදීම cos a හරි ක්ලියර් ගමු. එහෙනම් sin a බෙදීම cos a සමානයි tan a. ලියා ගන්නකෝ. ඔටුවගේ බල ඉන්න නැතුව. පළමු සම්බන්ධතාවය sin a බෙදීම cos a සමානයි tan a. ලියා ගන්න.
හොඳයි එහෙනම් ඊළඟට හරි දැන් ඔයාලට දැන් ඔයාලා මෙහෙම ලිව්වා වගේ තමයි මේ බලන්න දැන් මේ ඍජුකෝණී ත්‍රිකෝණයට sin A බෙදීම cos A සමානයි tan A වගේම ඔයාලට ලියන්න පුළුවන් C කෝණයටත් sin A බෙදීම cos A sin C බෙදීම cos C සමානයි මොකද්ද tan C කියලා ලියන්න පුළුවන් එහෙනම් මේ සම්බන්ධතාවය ඔප්පු කිරීමේ හැකියාවක් තියෙන්න ඕනේ ත්‍රිකෝණයක් දුන්නාම හරි ඒක ඕනයි ඊළඟට නේ හරි මේ සූත්‍රය කොටු කරගන්න හරි ඊළඟට ලියනවා මම මෙලෙසම මම අනිත් පැත්ත ලියන්නම් tan C සමාන වෙනවා tan C සමාන වෙනවා sin C බෙදීම cos C හැබැයි මේක කොටු කරගන්න එපා පොදු එකක් කොටු කරගත්ත හැම කලින් එක කොටු කරගත්තනේ ඔය වගේම A B C D කෝණයක් දීලා තිබුණොත් tan D සමානයි sin D බෙදීම cos D ඔය විදිහට ඔයාලට ඕනම එකක් ලියා ගන්නට පුළුවන් මේකත් ලියා ගන්න කොටු කරන්න එපා කොටු කරන්නට එපා හොඳයි අන්න පළවෙනි සම්බන්ධතාවය හොයාගත්තා අපි A කෝණයට තමයි හෙව්වේ tan A සමානයි sin A බෙදීම cos A මකනවා හරි ඊළඟට මම දෙවන සම්බන්ධතාවයක් ගන්නවා ඒකත් ඔප්පු කරන අයුරු පුළුවන් වෙන්න ඕන. හරි? එතකොට මේ දෙවන සම්බන්ධතාවය කියලා ත්‍රිකෝණයයි මේකයි අඳින්න ලියන්න ඕනේ. හරි? ත්‍රිකෝණය අඳින්න ඕනේ මේක ඕනේ නෑ මේක තියෙනවනේ. ඒකටම තමයි වැඩේ කරන්නේ. හරි. හොඳට අහගන්න එහෙනම් මම දෙවන සම්බන්ධතාවය ගන්නේ ABC ඍජුකෝණී ත්‍රිකෝණයට පයිතගරස් දාලා ABC ත්‍රිකෝණයට පයිතගරස් ABC ත්‍රිකෝණයට නැත්නම් ABC ත්‍රිකෝණයට පයිතගරස් ලොක්ක මොකක්ද කිව්වේ කරුණේ වර්ගයේ සමානයි ත්‍රිපාද දෙකේ වර්ගවල එකතුවට හැබැයි එහෙම නෙමෙයි කිව්වේ නේ ඇත්තටම පයිතගරස් සම්බන්ධතාවය මොකද්ද ත්‍රිකෝණී ත්‍රිකෝණයක කරුණේ මත ඇති සමචතුරස්‍රයේ වර්ගඵලය ඉතිරි පාද දෙක මත ඇති සමචතුරස්‍ර වල වර්ගඵලයන්හි එකතුවට සමාන වේ. හැබැයි අපි ඒක හදාගත්තා සමචතුරස්‍රයක වර්ගඵලයක් ගන්නවා කියන්නේ ඇත්තටම දැන් මෙයා මත සමචතුරස්‍රයක් යනලා වර්ගඵලය ගන්නවා කියන්නේ ඉතින් මේ පාදයක වර්ගය ගන්නවා වගේ වැඩක්. ඇයි සමචතුරස්‍රයක නේද? ඔය තේරුන්නේ මේ බලන්න මෙයාගේ දිග A නම් පළලක් තේනේ. එතකොට A වරක් A. A වර්ගය ඒ වගේ තමයි. එහෙනම් අපිට ලියන්න පුළුවන් කර්ණයේ වර්ගයේ සමානයි ඉදිරි පාද දෙකේ වර්ගවල එකතු වෙන පයිතගරස් සම්බන්ධතාවය. හරි. අපි ඒක ලියමු නේද? ඔන්න පයිතගරස් ලෝක කිව්වේ කර්ණයේ වර්ගය. AC වර්ගය AC වර්ගය සමානයි AB වර්ගය ධන BC වර්ගය ඕන ලිව්වා. අමාරුනේ හරිය හොඳයි. හරි නේද?
දැන් ඊට පස්සේ මම කරන්ට යන වැඩේ බලන්න කරන්ට යන වැඩේ බලන්න මම සෑම පදයක්ම AC වර්ගයෙන් බෙදනවා සෑම පදයක්ම AC වර්ගයෙන් බෙදමු මේ පද තුනම මම AC වර්ගයෙන් බෙදනවා බලන්න AC වර්ගය බෙදීම ආයේ AC වර්ගය සමානයි AB වර්ගය බෙදීම AC වර්ගය BC වර්ගය බෙදීම ආයෙත් AC වර්ගය සෑම පදයක්ම AC වර්ගයෙන් බෙදනවා මේ බලන්නකෝ AC වර්ගයට AC වර්ගය කැපෙනවා කැපිලා කීයක් එනවද 1යි AC වර්ගයට AC වර්ගය කැපුණාම 1යි AB වර්ගය බෙදීම AC වර්ගය කියන එක අපිට ලස්සනටම ලියන්න පුළුවන් AB බෙදීම AC ගේ පූර්ණ වර්ගය. ඒ කියන්නේ වර්ග කෑලි දෙක එකට අල්ලලා වරහණක් දාලා ලියන්න පුළුවන් මෙහෙම. ඊළඟ එකත් එහෙම ලියුවා හැකි මේ BC බෙදීම AC වර්ගය. ෂෝක් නේද? හොඳයි. ඔන්න ඊළඟට AB බෙදීම AC කියන්නේ කවුද? අනේ AB බෙදීම AC කියන්නේ cos A දැන් කෙනෙක්ට හිතෙනවා මෙහෙම වර්ගය දැම්මොත් හරි නේද කියලා. නෑ. sin ව cos ව tan වර්ග කරනකොට sin දැන් sin A cos A tan A වර්ග කරොත් මේ A කියන කෙනාට නෙමෙයි වර්ගය දාන්න මෙන්න මෙතනට මේ වර්ග කරන්නේ එතනට. හරි. එහෙනම් වර්ගය එන්න ඕනේ මෙතනට. ධන බලන්න BC බෙදීම AC කියන්නේ කවුද කියලා මේ BC බෙදීම AC කියන්නේ sin A කියන්නේ sin වර්ගය A අයි මෙතන වර්ගයක් ඉන්නවනේ ඕක මට ලස්සනටම ලියන්න පුළුවන් මම මෙයාලව මුලින් ලියලා මෙයාව අයිනෙන් ලියනවා පස්සේ ලියනවා ලස්සනටම ලියුවොත් sin වර්ගය A ධන cos වර්ගය A සමානයි කීයද 1යි sin වර්ගය A ධන cos වර්ගය සමානයි 1යි ඔය වගේම ඔයාලට c කෝණෙත් ලියන්න පුළුවන් sin වර්ගය c ධන cos වර්ගය c සමානයි 1යි ඕන කෝණයක් දෙන්න තීටාගෙන් sin වර්ගය තීටා ධන cos වර්ගය තීටා සමානයි 1යි alpha ගෙන් දෙන්නත් පුළුවන් sin වර්ගය alpha ධන cos වර්ගය alpha සමානයි 1යි ඕන එකක් ලියන්න පුළුවන් හරිසෝ ඊට පස්සේ මේක කොටු කරගෙන මට ඉඩමදි හින්දා ලියන මෙලෙස මම c කෝණයෙන් ලියනවා sin වර්ගය c ධන cos වර්ගය c සමානයි 1 ලෙසද ලිවිය හැක ලියන්න ඔටුවගේ බල ඉන්න නැතුව ෂෝක් ඔප්පු කිරීම පුළුවන් වෙන්න ඕන එතකොට ඔන්න ඔයාලා ලියන්න ඕනේ මෙන්න මේ ටික මේක ඔයාලා ලියලා තිබුණානේ කලින් ඒ කෝණේ නෑ ත්‍රිකෝණය ඕනෙත් නෑ ඔයාලා ලියන්න ඕනේ දෙවන සම්බන්ධතා කියලා මෙහෙම ලිව්වා එහෙම ලියන්න එච්චරයි.
ඇයිසර් හැම පදයක්ම මේ AC කින් බෙදන්නේ? තේරුන්නේ නැහැ. අය කියන්නේ හැම පදයක්ම AC කින් බෙදන්නේ? හැම පදයක්ම AC ගෙන් නෙමෙයි බෙදුවේ AC වර්ගයෙන් බෙදුවේ. AC වර්ගයෙන් බෙදුවේ AC වර්ගයෙන් බෙදන්න හේතුව තමයි ඔයාලා බලන්න ඔයාලගේ ත්‍රිකෝණමිතික අනුපාත උඩ 3 මම ආයෙ ලියන්න ඒක නිකන් sin A සමානයි සම්මුඛ පාදයේ බෙදීම මලගිරි AB බෙදීම AC තිබුණේ cos BC බෙදීම AC තිබුණේ cos A සමානයි AB බෙදීම AC තිබුණේ. දැක්කද මේ යටින් AC ඉන්නවා. මට ඕනකම තිබුණේ මෙන්න මේ පද දෙක යටින් AC ව අරගන්න. AC ව අරගන්න නම් සෑම පදයක්ම මම AC ගෙන් බෙදන්න ඕන. ඉතින් AC ගෙන් බෙදලා බෑ. මේවා වර්ග යන නිසා AC වර්ගෙම බෙදලා හරි. කොහොම හරි මට AB ට යටින් AC එනවා BC ට යටින් AC එනවා. එහෙමයි ඒකයි උවමනාව තිබුණේ. ඒක ගන්නයි උවමනාව තිබුණේ. එතකොට මට මොකද AB බෙදීම AC වෙනුවට දාන්න පුළුවන් වුණානේ cos A. එහෙම වුණාම පල්ලෙහා AC හිටියොත් BC බෙදීම AC වෙනුවට දාන්න පුළුවන් නේ sin A. ඒකනේ මේ කරලා තියෙන්නේ. හරි. වර්ග වෙනකොට වර්ග වෙන තැන හොඳට අවබෝධ කරගන්න. කොහොම වුණත් ඔක ඔප්පු කිරීම පුළුවන් වෙන්න ඕන. ඕම් පස්සේ නොකියුවයි කියන්නේ. හරි මකනවා උදාහරණ ගානක් දෙන්නටයි මේ යන්නේ කිසිදු උදව්වක් කරන්නේ නැහැ මේ හොයාගත්ත සූත්‍ර දෙක තමයි ඔයාලට පාවිච්චි කරන්න තියෙන්නේ ගානක් හදන්න ත්‍රිකෝණයක් ඕනමයි කියලා නීතියකුත් නැහැ ලියන්න උදාහරණ sin A සමානයි sin A සමානයි 3න් 2ද sin A සමානයි 3න් 2ද cos A ධන බව ද දන්නා විට ධන බවද දන්නා විට cos A සොයා එනයින් tan A ද සොයන්න මම උදව්වක් කරන්නම් උදව්වක් කියන්නේ මෙහෙමයි එහෙම කරලත් ඔයාලා පවුනේ මේක හදනකොට දැන් sin A ගේ අගය දීලා තියෙනවා cos A හොයන්න cos A ධන බවද දන්නා විට ධන කියන එක ගැන වැඩි හිතන්න එපා. ඔයාලා දැනට හිතන්න එපා. cos A හොයලා ඊට පස්සේ ඒ උත්තරය පාවිච්චි කරලා tan A හොයන්න ඕන. හරි? පාවිච්චි කරන්න තියෙන උඩ තියෙන සමීකරණ දෙක. හොඳයි. මෙතන මේ කෝණය Aම එන්න ඕන කියලා නීතියක් නැහැ. Aම එන්න ඕන කියලා නීතියට ඕන එකක් එන්න පුළුවන්. ඒ නිසා මම ඒක වෙනස් කරනවා අප්පා. මම මේක ඇල්ෆා කියලා දාන්නම් ලස්සන ඇල්ෆා. මේ ත්‍රිකෝණමිතියේ කෝණ වලට ඔය ග්‍රීක කෝඩේ අක්ෂර දානවා. ඔය කොරෝනා වලටත් දාලා තියෙන්නේ මේ ඇල්ෆා, මේ බීටා, මේ ගැමා, මේ ඩෙල්ටා, මේ තීටා,
මේ නීටා මේ මියු හරි ඔය ආකාරයට මේ ලැම්ඩා එතකොට මේ ෆයි මේ එප්සයිලන් ඔය වගේ ග්‍රීක කෝඩි අක්ෂර ගොඩාක් තියෙනවා ඒවා පාවිච්චි කරනවා කෝණ සඳහා ත්‍රිකෝණමිතිය කෝණ සඳහා පාවිච්චි කරනවා හොඳයි මේ ගාන සුළු කරන්න තියෙනවා අර cos alpha tan alpha හොයන්න ඕනේ cos alpha tan alpha හොයන්න ඕනේ උඩ අපෝහණය කරපු ඒ කියන්නේ ඔප්පු කරපු සූත්‍ර දෙක පාවිච්චි කරලා ඉක්මන් කරොත් ෂෝක් විනාඩි 2කමාරක් දෙන්නම්කෝ තනියම උත්සාහ කරන්න මොලේ වැඩි දියුණු කරගන්න කවුරුත් කරනකම් බලන් ඉන්න එපා ඒවම අපි අතවට හොඳයි කට්ටිය හැදුවා හරිද කියලා බලමු මම ත්‍රිකෝණමිතිය මහ ලොකුට ඔයාලට වැඩ දෙන්නේ නැහැ මෙතනදිම කරනවා ඉතින් ඔයාලා ඒ කරපු නැවත කරලා බලන්න ඕන එකයි ඉගෙන ගන්නවා කියන්නේ ඔටුව වගේ ඉන්නවා මෙලෝ වැඩක් කරන්නේ හරි cos alpha හොයන්නලු නේද මට හිතෙනවා අර දෙවණියට දාපු සමීකරණය දාන්න අප්පා. ඒක මම මෙහෙම ලිව්වා ඒකනේ. sin වර්ගය alpha ධන cos වර්ගය alpha සමානයි 1යි. ඕනේ අපිට ඕන ආකාරයට වෙනස් කරගන්න පුළුවන්. ඔන්න සූත්‍රය. ඔක අපිට එකවර දාන්න පුළුවන්. හරි. sin වර්ගය alpha ධන cos වර්ගය alpha සමානයි 1යි sin alpha දීලා තියෙනවා මේ sin alpha දීලා එහෙනම් sin alpha 3න් 2යි නම් අනේ sin වර්ගය alpha කියන්නේ 3න් 2 වර්ගය ධන cos වර්ගය alpha සමානයි 1යි හරි
3න් 2 වර්ගය කියන්නේ 2 වර්ගයයි 3 වර්ගයයි දෙකම ගන්න ඕන. 2 වර්ගය 4යි 3 වර්ගය 9යි. cos වර්ගය alpha සමානයි 1යි. මේ ධන 9න් 4 සමාන කිරීමෙන් එහා පැත්තට දාමු. එතකොට ඍණ 9න් 4ක් වෙනවා. මේ භාග සංඛ්‍යාවේ එහා පැත්තට දාපුවාම ඍණ 9න් 4ක් වෙනවා. හරි. දැන් මේ එක වසර භාග අඩු කිරීම එකට යකින් නොපෙරුණාට එකක් ඉන්නවනේ පොදු හරය කීයද එතකොට 9. මට ලියන්න ලැජ්ජයි ඊතන එක දාන්නේ මම. හරි. ඒ පොදු හරය 9 නම් උඩත් ඒ කියන්නේ මේ එක 9 කරන්න 9න් වැඩි කරන්න එපා උඩත් 9න් වැඩි කරන්න ඕන. එතකොට 9යි 9 වරක් එක 9යි. භාග අඩු කිරීම මේක බැරි නම් පොඩ්ඩක් ගෙදර නංගිලා මල්ලිලා ඉන්නවා නම් එක වසරේ දෙක වසරේ අරගෙන පොඩ්ඩක් අඩු කිරීම අහගන්න. cos වර්ගය alpha සමානයි 9න් 4ක් අඩු කරොත් 5යි. හරි. ඊළඟට cos alpha සමානයි මේ වර්ගය එහා පැත්තට යනකොට වර්ගමූලය මම මෙතන ලියන්නම් cos alpha සමානයි ඔන්න 5ත් වර්ගමූලය ගන්න ඕන 9ත් වර්ගමූලය ගන්න ඕන 5 වර්ගමූලය ඒ විදිහටම තියමු ඔය කැල්ලේ කරන් දශම වලට ගන්න යන්න එපා 9 වර්ගමූලය 3යි ඕම් cos alpha අයියෝ tan alpha ත් හොයන්න ඕන අනේ අපි tan alpha දාන්නවා tan alpha සමානයි sin alpha බෙදීම cos alpha පළවෙනි සමීකරණය tan alpha සමානයි cos alpha sin alpha බෙදීම cos alpha sin alpha को sin alpha 3න් 2යි 3න් 2 අර මෙහෙම ලියන්න අමාරු නිසා sin alpha බෙදීම ඉන්න මෙන්න මෙහෙම දානවා බෙදීම ලකුණ cos alpha කීයද අපි හොයාගත්තා දැකද sin alpha බෙදීම cos alpha ලස්සට දාගත්තා 3න් 2යි ගුණ කිරීම බෙදීම කරලා නෑ බෙදීම ගුණ කිරීම කරලා උඩ යට මාරු කරනවා 3ට 3 1යි 3ට 3 1යි දෙවරක් එක 2යි එක් වරක් මූල 5යි එක් වරක් මූල 5යි ඕ දැක්කද ඒ ගාන හැදුවා සෝක් ගාන විභාගයකදී ප්‍රශ්න වලට එන්න පුළුවන් අදා ගන්න සර් 2යි මූල 5 නෙමෙයි දෙන්නේ 2යි මූල 5 ඒ කියන්නේ මේක මෙහෙම එන්න ඕන කියලාද කියන්නේ ඔව් නෑ ඇයි sin alpha 3න් 2යි මට අර මේ බෙදීමේ ඉර දාලා cos alpha දාගන්න බැරි නිසා මෙන්න මේ බෙදීමේ ලකුණ මෙන්න මෙහෙම දානවා මම 3න් 2 බෙදීම මේ හොයාගත්තේ 3න් මූල 5 ඒක දාගත්තා දැන් සාමාන්‍යයෙන් භාග බෙදීම තියාගෙන අපි සුළු කරන්නේ නැහැ බෙදීම ගුණ කිරීම කරගන්න ඕනේ එහෙනම් බෙදීම ගුණ කිරීම කරාමේ කරද්දී ඊළඟට එහා පැත්තේ ඉන්න භාග සංඛ්‍යාවේ පරස්පරය ගන්න ඕන උඩට මාරු කරන්න ඕන එතකොට 3ට 3 කැපෙනවා 3ට 3 1යි 3ට 3 1යි ඉතින් හරි මේ බලන්න දෙවරක් එක 2යි එක්වරක් මූල 5යි එතකොට මූල 5න් 2යි ඔය කැල්කියුලේටර් එකක් අරන් ඕවා සුළු කරනවා එහෙම නෙමෙයි දශම වලට එව්වම කැත වෙයි
සුළු කරන්න ඕන වෙද්දි පස්සේ වෙලා සුළු කරමුකෝ. හරි. එහෙනම් මම කරනවා. සොඩ්ඩ ඉන්නේ. ඔය ගාන දෙපාරක් විතර හදලා ප්‍රැක්ටිස් වෙන්න. හැබැයි මූලික තියරි කොටස් ටික පුළුවන් වෙන්න ඕන. ඔයාලා දන්නවද? ගොඩක් අය මං හිතන්නේ ඔය කොටස් ඉගෙනගෙන නැහැ කියලා හිතනවා. ගොඩක් අය සමහර අය ඉගෙනගෙන ඇති. සිලබස් එකේ තියෙනවා ඔය ඔක්ක සිලබස් එකේ තියෙනවා. ඔයාලා NIE එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත සිලබස් එක ඒකේ නන්නේ. ඒකේ නෑ. හැබැයි සිලබස් එකේ තියෙනවා. 2020ද කොහෙද 2020 පොඩ්ඩක් අලුත් වුණා. අලුත් කියන්නේ පොඩි ප්‍රතිසංස්කරණයක් සිද්ධ වුණා. ත්‍රිකෝණමිතියට දැම්මා. අමාරු කොටස් මේවා තිබ්බේ නෑ ගිය අවුරුදු වල. අවුනේ. ඊළඟට හරි. ලියමු යටින් ගැටලු විසඳීම සඳහා තවත් ත්‍රිකෝණමිතික සම්බන්ධතා කීපයක් සලකා බලමු. ගැටලු විසඳීම සඳහා මොකන්ද? ගැටලු විසඳීම සඳහා තවත් ත්‍රිකෝණමිතික සම්බන්ධතා කීපයක් සලකා බලමු. හොඳයි. අපි තවත් ත්‍රිකෝණමිතික සම්බන්ධතා කීපයක් සලකලා බලන්න යන්නේ. පහත ABC ඍජුකෝණය සලකන්න. පහත ABC ත්‍රිකෝණය ඍජුකෝණී ත්‍රිකෝණය සලකන්න. පහත ABC ඍජුකෝණී ත්‍රිකෝණය සලකන්න. ABC ඍජුකෝණී ත්‍රිකෝණය සලකන්න. පහත ABC ඍජුකෝණී ත්‍රිකෝණය සලකන්න. හරි. ඔයාලා දන්නවා නේද? මෙහෙම A කෝණය ධන B කෝණය ධන C කෝණය සමානයි අංශක 180යි. මේ කෝණ තුනේ එකතු අංශක 180යි. හේතුව ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ නේද? ඔයාලා දන්නවා ත්‍රිකෝණයක කෝණ තුනේ එකතු අංශක 180ට සමානයි.
ඉතින් ඒ අතර B කෝණය කීයද කියලා දන්නවනේ අපි. 90යි. අපි උඩ සුළු කරලා බලමු. A කෝණය දනවන B ට 90ක් දැම්මා. ධන 90 එහෙට යනකොට ඍණ 90ක් වෙනවා. එතකොට ඔකදී අහන්න දෙයක්ද නේද? මේ කෝණය අරුණහම මේ කෝණ දෙකේ එකතුව අංශක 90ට සමානයි. මේ කෝණ දෙකේ එකතුව අංශක 90ට සමානයි කියලා ඕන හරකෙක්ට තේරෙනවා. හරි ඒ අනුව මේ බලන්න. මට ලියන්න පුළුවන් සම්බන්ධතා දෙකක්. සම්බන්ධතා කීයද? දෙකක්. ඒ කෝණය උත්ත කරගමු මෙහෙම. එතකොට ධන C එහෙට යනවා. මොන C වෙනවද? ඍණ C වෙනවා. මට ඒ කෝණය ලියන්න පුළුවන් නේද 90 ඍණ C විදිහට? ඒ කෝණය ලියන්න පුළුවන් මොන ඍණ Cද? 90 මේ ධන C එහෙට යනකොට ඍණ C වුණා. එහෙනම් ඒ කෝණය මට ලියන්න පුළුවන් 90 ඍණ C විදිහට. පුළුවන් ඇයි? මේ ඒ කෝණය මට තවත් විදිහකට ලියන්න පුළුවන් නේද? ඇයි මෙතනට 90ක් ගියාම තව 90ක් ඉතුරුයිනේ. ඒ 90න් මෙන්න මේ කෝණය අඩු කරොත් මට මේ ඒ කෝණය එනවා නේද? ඒ කියන්නේ ඒ කෝණය ලියන්න පුළුවන් තවත් විදිහකට 90 ඍණ C විදිහට 90 ඍණ C විදිහට දැක්කද? මේක මම පළවෙනි එක කියලා ගන්නම්කෝ. නේද? ඒ කෝණය මට ලියන්න පුළුවන් මොන ඍණ Cද? 90 ඍණ C. හරි. මම මේකෙන්ම නැවත ආපහු C ව තියාගෙන ඒව එහෙට දානවා. එහෙනම් C ව ලියාගත්තොත් මේ ඒව එහෙට යනකොට ඍණ වෙනවා. එහෙනම් C කෝණය මට ලියන්න පුළුවන් 90 ඍණ A විදිහට. ඇයි දෙයියනේ? මෙතනට 90ක් ගියාම තව 90ක් ඉතුරුයිනේ. ඉතින් මේ කෝණය මට ගන්න පුළුවන් නේද? 90න් මෙන්න මෙයාව අඩු කරොත් මේ කෝණය එනවනේ. 90න් මේ කෝණය අඩු කරොත් මෙයාගේ ආ කියනවා. මේ මම ඔප්පු කරලා පෙන්නන්නේ. මට ඒ කෝණය ලියන්න පුළුවන් තව විදිහක් තමයි 90 ඍණ C විදිහට. හොඳට කල්පනා කරන්න. ඔක දිහා බලාගෙන හොඳට කල්පනා කරන්න. හරි. එතකොට මට C කෝණය ලියන්න පුළුවන් 90 ඍණ A විදිහට. දැක්කද? මම ඒ කෝණය තවත් ආකාරයකට ලිව්වා 90 ඍණ C. මම C කෝණය තවත් ආකාරයකට ලිව්වා 90 ඍණ A. එහෙම ලියන්න පුළුවන්. තේරුම් නැති කෙනෙක් ඉන්නවා නම් අහන්න. ඒක ලියා ගන්න ඉස්සෙල්ලාම ලස්සන ලියා ගන්න. බායතු ලැජ්ජ වෙන්න තු තේරුම් නැත්තම් අහන්න. දැක්කද මට උවමනාව තිබුණේ ඒ කෝණය තවත් ආකාරයකට ලියා ගන්නයි. ඒ වගේම මට උවමනාව තිබුණා C කෝණයක් මට තවත් ආකාරයකට ලියා ගන්න. ඒක තමයි ඔගේ අරමුණ. ඔක ලියා ගන්න ඕනද? ඔව් ඔක ලියා ගන්න. හරි. ඒ කරලා මට මෙතන ලියලා පෙන්නන්න ඊට පස්සේ ලියන්න මට sin ඒව හොයලා ඕන cos ඒව හොයලා ඕන sin c ව ලියලා ඕන cos c ව ලියලා ඕන අර ab බෙදීම bc යන්නේ ආකාරයට මට මේක ලියලා ඕන ලියන්න ඉක්මනට sin ඒව හොයන්න cos ඒව හොයන්න sin c ව හොයන්න cos c ව හොයන්න ඉක්මන් කරන්න ඔට්ටු වගේ බල බල ඉන්නවා හොයන්න
වෙලා යනවා ඉක්මන් කරන්න හොයන්න sin A නේද සම්මුඛ පාදයේ බෙදීම කර්ණය BC බෙදීම AC BC බෙදීම AC ඔස්සේ අර්ධ පාදයේ බෙදීම කර්ණය AB බෙදීම AC sin C සම්මුඛ පාදයේ බෙදීම කර්ණය කියන්නේ AB බෙදීම AC cos C බද්ධ පාදයේ බෙදීම කර්ණය BC බෙදීම AC එක්කනේ ඒක හොයන්න පුළුවන් වෙන්න ඕනේ හරි ඒක හොයන්න පුළුවන් වෙන්න ඕනේ හොඳයි මම මේක තුන්වෙනි සමීකරණය මේක හතරවෙනිය මේක පස්වෙනිය මේක හයවෙනිය කියලා දාගන්න හරිය හයවෙනිය කියලා දාගන්න හරි ඔයාලට පේනවද දන්නේ නෑ 3යි 4යි සමානයි නේ මේ බලන්න sin A කියන්නේ BC බෙදීම AC cos C කියන්නේ BC බෙදීමත් AC අනේ 3 සමානයි 6 දැක්කද තුන්වෙනිය හයවෙනියට සමානයි මේ BC බෙදීම AC BC බෙදීම AC එහෙනම් sin එක cos C මොකද වෙන්නේ sin එකට cos C සමානයි අයියෝ හරියෝ සමානයිනේ හරි මම මේකේ අනේ මෙහෙම කරනවා මම මට අර A ඇසුරින් හොයන්න උත්සාහ කරන A ඇසුරින් හොයන්න උත්සාහ කරන ඉඳන් බලන්න එකට 90 මේ බලන්න sin A සමානයි cos C කෝණය වෙනුවට එකට 90 නේ දෙකනේ C කෝණය වෙනුවට මම දානවා දැන් මොකද්ද 90 ඍණ A මෙන්න මේ C වෙනුවට දැන් මට C වෙනුවට ඕනම වෙලාවකට දාන්න පුළුවන් 90 ඍණ A 90 ඍණ A එහෙනම් sin A ව ලියන්න පුළුවන් cos 90 ඍණ A විදිහට sin A ව ලියන්න පුළුවන් cos 90 ඍණ A විදිහට sin A සමානයි cos 90 ඍණ A හරි sin A සමානයි cos වලින් ලිව්වොත් 90 ඍණ A ඉතින් ඔයාලට මේ විදිහට මෙහෙමත් ගන්න පුළුවන් මේ මෙලෙසම sin C සමානයි cos 90 ඍණ C විදිහට ලියන්නත් පුළුවන් sin C සමානයි cos 90 ඍණ C කියලා ලියන්න පුළුවන් ඕන එක එතකොට මම alpha වලින් කියනවා sin alpha සමානයි cos 90 ඍණ alpha මම බීටා වලින් කියනවා sin බීටා සමානයි cos 90 ඍණ බීටා මම තීටා වලින් කියනවා sin තීටා සමානයි cos වලින් නම් 90 ඍණ තීටා දැක්කද ඕනම අවස්ථාවක යම් කිසි කෝණයක sin එකක් අපිට කියන්න පුළුවන් cos වලින් 90 ඍණ කියලා ගන්න පුළුවන් හරි මෙහෙම ලියාගෙන ඇවිල්ලා මෙතනට ලියා ගන්න මේක කොටු කරගන්න එපා මේක කොටු කරගන්නකො
ලියා ගන්න. එහෙනම් sin A සමානයි cos 90 ඍණ A. sin B සමානයි cos 90 ඍණ B. sin C සමානයි cos 90 ඍණ C. sin alpha සමානයි cos 90 ඍණ alpha. එහෙනම් cos sin beta සමානයි cos 90 ඍණ beta. sin gamma සමානයි cos 90 ඍණ gamma. ඕනම කෝණකින් අපිට ලියන්න පුළුවන්. ඕනම කෝණකින් අපිට ලියන්න පුළුවන් ත්‍රිකෝණයක් ඕනෙම නැහැ. මකනවා. දැන් ඉතින් අන්තිමට ලිය මට අමතර විනාඩි 10ක් විතර වගේ දෙන්න. පොඩි කොටසක් තියෙනවා තව ඒක ඉවර කරගන්න. දැන් මකන්නද? හරිද මකන්න. ඒ වගේම මේ බලන්න. ඔයාලට ලියන්න පුළුවන් නේද? මම එකට නෑ තුන්වෙනි සමීකරණ හයවෙනි සමීකරණ සමාන කරන්න මේ බලන්නකෝ. 4ට 5 සමානයි. AB බෙදීම AC AB බෙදීම AC කියන්නේ 4 සමානයි 5. 4 සමානයි 5. එහෙනම් මට ලියන්න පුළුවන් 4 සමානයි 5නේ. එහෙනම් cos A සමානයි sin C. cos A සමානයි sin C. ඕම මම කරනවා වෙනඩක්. මෙතන C කෝණය වෙනුවට මම අතරින් අර ආදේශ කරනවා යාව. 2ට 90 cos A සමානයි sin C වෙනුවට ලියනවා 90 ඍණ A. අරගේ අනිත් පැත්ත දෝ මන්දා. නේද? ඒ විදිහට මට ලියන්න පුළුවන් මෙලෙසම මම ලියුවොත් C කෝණයෙන් cos C සමාන වෙනවා sin වලින් 90 ඍණ C ට. දැක්කද? එහෙනම් අපි කලින් sin වලින් ලිව්වේ sin A සමානයි cos 90 ඍණ A. ඒ වගේම තමයි cos A සමානයි sin 90 ඍණ A. cos A සමානයි sin 90 ඍණ A. cos B සමානයි sin 90 ඍණ B. cos C සමානයි cos D සමානයි sin 90 ඍණ D. alpha වලින් කියමු cos alpha සමානයි sin 90 ඍණ alpha. beta වලින් කියමු cos beta සමානයි sin 90 ඍණ beta. theta වලින් කියමු cos theta සමානයි sin 90 ඍණ theta. ඔය විදිහට ඕන එකක් ලියන්න පුළුවන්. මේ ටික ලියාගමු. හරි ඉක්මන් කරලා ලියන්න. සරි මකනවා. හරි දැන් මට tan වලටත් හොයලා දෙන්න. මම tan වලට හෙව්වේ නෑනේ තාම. tan A වලින් tan A හොයලා දෙන්න. tan C හොයලා දෙන්න. ඉක්මන් කරන්නකෝ.
tan A tan C හොයලා දෙන්න. tan A tan C tan E tan කීට සරම බස්සලා සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය මේ සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය BC බෙදීම AB කලින් 6 වෙනි සමීකරණයෙන්ද මේක 7 වෙනි සමීකරණය tan C ලියමු සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය AB බෙදීම BC අපි අවාසනාවන් සමාන නෑ BC බෙදීම AB මේක AB බෙදීම BC මාරු වෙලා ඊ මොකද එහෙනම් මම මෙහෙම කුපාඩි වැඩක් කරනවා මේ බලන්නකෝ දෙන්නගේ මූඩයට මාරු කරනවා මේ බලන්න මම ඒක හරියටම කරන්න පෙන්නන්න කොහොමද තියෙන්නේ tan C සමානයි AB බෙදීම BC නේ නොපෙන්නාට මෙයා යටිනුත් එකක් ඉන්නවනේ උඩ යට මාරු කරනවා එක යට tan C සමානයි BC බෙදීම AB දැක්කද මාරු කරා එහෙනම් මම ලියනවා එක යට tan C සමානයි BC බෙදීම AB ඒක මගේ 9 වෙනි සමීකරණය දැක්කද මාරු කළා උඩට මාරු කරා හරි දැන් පේනවද 7ට 9 සමානයි මේ BC බෙදීම AB සමානයි BC බෙදීම AC ඒ කියන්නේ 7 සමානයි 9 7 වෙනි සමීකරණ 9 වෙනි සමීකරණ සමානයි කියන්නේ tan A සමානයි 1 යට කවුද tan C මං ආයෙමත් ලියනවා 1 යට tan C කෝණය වෙනුවට මම ලියනවා 90 ඍණ A දැක්කද එහෙනම් මට tan ලියන්න පුළුවන් tan A ලියන්න පුළුවන් 1 යට 90 ඍණ A මෙලෙසම tan C ලියන්න පුළුවන් 1 යට tan 90 ඍණ C විදිහට දැක්කද අම්මෝ වරන් කරන්න ඕන හොඳයි ලියා ගමු එහෙනම් මේ කොටු කරා නේද මේ කොටු කරපු ටික ඔක්කොම ටිපෙස් කරලා දාන්න නැත්තම් ළඟ ඉන්න කෙනා කට ඇඟිලි ගාලා කෙල ටිකක් ගාලා මකන්න ඔතන කොටු කරන්න එපා කොටු තුනක් යන්දානේ ඒ ටික මකලා දාන්න එළිය ගම අනතරම කොටු තිබ්බම මලවදි මකනවා නිශ්ශබ්දතාවයෙන් පෙනී යන්නේ ලියන කිසිවෙකු නොමැති බවයි. දැන් මකනවා. අර කොටු කරපු ටික ඒ කොටු ටික මකන්නකො. හරි. එහෙනම්
යලි ලියන්න පුළුවන් සාරාංශය කියලා දාලා අර බලන්න ඒ කෝණයෙන් ලියමු sin a සමානයි cos 90 ඍණ a කියලා ලියන්න පුළුවන් cos a ලියන්න පුළුවන් sin 90 ඍණ a විදිහට tan a ලියන්න පුළුවන් එක යට tan 90 ඍණ a විදිහට so ඔන්න ඔප්පු කිරීම අපි ඔනෝක කොටු කරගන්න sin a සමානයි cos 90 ඍණ a cos a සමානයි sin 90 ඍණ a tan a සමානයි එක යට tan 90 ඍණ a පොඩි අභ්‍යාසයක් දෙනවා ලබන සතියේ පාඩම පටන් ගන්න කලින් ඒක මට පොඩ්ඩක් මතක් කරන්න අමතක වුණොත් මතක් කරන්න උදාහරණ කියලා දාලා ලියන්න උදාහරණ මකනවා උදාහරණ කියලා දාලා ලියමු උදාහරණ කියලා දාලා ලියමු ඉහත සම්බන්ධතාවයන් පුහුණු වීම සඳහා තරු ලගනක් දාලද උදාහරණ ගානක් දෙන්නේ නැහැ. ඉහත සම්බන්ධතාවයන් පුහුණු වීම සඳහා පහත දක්වා ඇති කෝණ භාවිතයෙන් ආයපොට අය මුල ඉඳන් කියනවා ඉහත සම්බන්ධතා පුහුණු වීම සඳහා පහත දක්වා ඇති කෝණ භාවිතා කර ඉහත සම්බන්ධතාවයන් වලට අනුරූප ප්‍රකාශන ලියා දක්වන්න ප්‍රකාශන ලියා දක්වන්න ඒකටම ලියන්න
එම සියලුම කෝණ එම සියලුම කෝණ ඍජුකෝණී ත්‍රිකෝණවල සුළු කෝණ ලෙස සලකන්න ශරි මේ තමයි ඒ දීලා තියෙන කෝණ capital ABC simple ABC Greek coding alpha beta gamma theta මම ඔක උදාහරණයක් කරලා හැටි කියලා දෙන්නම් alpha මම හරි ආසයි alpha ට ඉනම් alpha ගෙන් ලියනවා තරු ලකුණු දදා වෙන වෙනම ලියමු sin alpha සමානයි cos අනුවරිණ alpha cos alpha සමානයි sin අනුවරිණ alpha හැබැයි වරහන් දාන්න උනා tan alpha සමානයි 1යට tan අනුවරිණ alpha ඔන්න දැක්කද alpha ට ලියුවා ඔය විදිහට ABC AB නම් අපි කලින් ලිව්වත් එක්කනේ ABC ට ලියාන යන්න පිළිවෙලට ගෙදරින් කරන්න homework ඔය ගාන කරගන්නකො ඔය ගාන ලියන්නකො ඊටාම සංකීර්ණ කොටහක් ඊටාම සරල ආකාරයට කියලා දුන්න වගයි හරි ජෝක් පාඩමක් ඕක අමතක වුණොත් ඉතින් අප්පිරිය වෙලාම යනවා. එහෙම පාඩම් දෙකක් තුනක් තියෙනවා. එකක් ත්‍රිකෝණමිතිය, අනිත් එක භ්‍රමණ චලිතය, අනිත් එක ස්වභාව නිෂ්පාදන. අම්මු IT කොටසත් එහෙම තමයි මඤ්ඤං වෙනවා. ඒ වුණාට මේවා ගොඩ දාගන්න වැඩිපුර ගණන් හදන්න ඕන. එහෙනම් මැකුවා හොඳයි. එහෙනම් ඔයාලට තේරෙන්නේ නැති ත්‍රිකෝණමිතියේ අපි සැලකිය යුතු කොටසක් ඉවර කරා. ලස්සන සම්බන්ධතා දෙකක් ඔප්පු කරලා ඊට පස්සේ තවත් අනුසම්බන්ධතා කීපයක් අපි හෙව්වා. ඉතින් ත්‍රිකෝණමිතිය ඔය විදිහට තමයි යන්නේ. ඔය විදිහට අපි ඉදිරියට කරගෙන යන ත්‍රිකෝණමිතිය ලස්සනට. ඉතින් මේ කරපු දේවල් ප්‍රැක්ටිස් කරලා ඕන ඊළඟ සතියේ සම්බන්ධ වෙන්න නැත්නම් වැඩේ අමාරුයි. ඒ නිසා ඒක ඔළුවේ තියාගෙන ඊළඟ දවසේ හම්බෙන්න 23 අයට නෙමෙයි 21 22 අයට ඉරිදා පේපර් ක්ලාස් එකට සම්බන්ධ වෙන්න 5 මාර අතර පන්තිය පටන් ගන්නවා. 2016 පේපරේ තමයි කරන්න හිතාගෙන ඉන්නේ. හොඳයි. එහෙනම් අපි ඊළඟ දවසේ හම්බෙමු. හැමෝටම සුබ දවසක් වේවා. ආයුබෝවන්.